හොඳයි පුතේ අපි ගිය සතියේ අවසන් කළේ ගමනාගමනය කියන පාඩම නේද ගමනාගමනය කියන පාඩම අපි අවසන් කරලා අද අපි අලුත් පාඩමකට සූදානම් වෙනවා ඔයාල දිනේ ලියන මාතෘකාව ලියන්න ගෙවත් ගෙවත් ගාඩන් ප්‍රධාන මාතෘකාව මේ පාඩමත් අපි 3 වසරෙදි ඉගෙන ගත්තා 2 වසරෙදි ඉගෙන ගත්තා නේද 3 වසරෙදි අපි මේ පාඩමේදී පුතේ ගොඩක් දේවල් ටිකක් ඉගෙන ගත්තා ඔයාලට මතක ඇති නේද ගෙවත් එක තිබෙන්න ඕන දේවල් මොනවද කියලා ඉගෙන ගත්තා නේද ඊට පස්සේ ඒ දේවල් වලින් කෙරෙන කාර්ය නැත්නම් ඒ දේවල් වලින් අපට ලැබෙන ප්‍රයෝජන අපි ඉගෙන ගත්තා නේද ඊට පස්සේ ගෙවත්තක් ලක්ෂරට පවත්වාගෙන යන්නේ කොහොමද කියලා අපි කතා කරා ඒ වගේම ඇට නේද බීජ යොදාගෙන පැල ලබා ගන්න ආකාරය අපි පොඩි ක්‍රියාකාරකමක් කරා ඊට පස්සේ ගස්වල දඬු යොදාගෙන නේද පැල ලබා ගන්න ආකාරය ඒකටත් ක්‍රියාකාරකමක් කළා නේද ඒ වගේම සමහර ඇට වර්ග තියෙන තවාන් දාන්න ඕන කූඩලු මේ දාස් වගේ දේවල් මිරිස් වගේ දේවල් නේද ඉතින් ඒකටත් ක්‍රියාකාරකමක් කරලා ඔයාලා දැන් දන්නවා ගොඩක් දේවල් මේ වගේම ලස්සන සින්දුවක් තිබුණා නේද මොනවද මුත්තේ මොකද කරන්නේ මතකතේ වලට ඒ වගේම ආදර්ශ ගෙවත්තක් ඔයාලා ඔය ඉවත දමන දේවල් වලින් ආදලා තියෙන්නේ නේද හරි ඉතින් ගෙවත්ත පාඩමේ පුතේ අපි 3 වසරේදී ඉගෙන ගත්තේ ඔන්න ඔය ටික තමයි අපි චුට්ටක් මතක් වෙන්නත් එක්ක ඒවයි අපි පින්තූර බලමු නේද පැහැදිලි නෑ හරි මම පැහැදිලිව පෙන්වන්නම් සර් පේන්නේ නෑ මාව පේන්නේ නැද්ද හරි මේ දැන් පේනද ගෙවත්තක ඇති එක එක අංග ගෙවත්තක පුතේ මල් පාත්ති තියෙනෝනේ වැටක් තියෙනවා ලිඳ තියෙනවා ජලය ලබා ගන්න නේද එහෙම නැත්නම් ටැප් තියෙනවනේ ජල කරාම ඔව් වැටක් වැටක් තියෙන පුතේ මේ අපට ගෙවත්තට උමනා කරන ආරක්ෂාවට ලබා ගන්න නේද රෙදි වැලක් තියෙන්න පුළුවන් ආරක්ෂාවට ඔව් එළවලු පාත්ති පොකුණ අලංකාර කරගන්න අපිට පොකුණක් තියෙනවා බංකුවක් තියෙනවා සෙවන ලැබෙන බංකුවක් ඔව් බංකුවක් පළතුරු ගසක් ගහේ ඉන්න පළතුරු ගසක් එක තමයි බංකුවක් තියෙන්නේ මොකටද මේ අපට නිදහසේ වාඩි වීමට වාඩි වෙලා පාඩම් කරන්න කවි පාඩම් කරන්න චක්‍රේ පාඩම් කරන්න නේද ඒ වගේ දේවල්ට අපිට නිදහස ඕන සමහර වෙලාවට කාමරය ඇතුළේ ඉඳගෙන කරන්න ගියාම අමාරුයි නේ ගෙදර කට්ටිය කෑ ගහනවා ඊට පස්සේ ටීවී එක දාලා රේඩියෝ එක දාලා මල්ලි කෑ ගහනවා නංගි කෑ ගහනවා නේද ඒ නිසා ලේසි අපි නිදහස් තැනක් පාඩම් කරන දේවල්ට හොඳයි ඒක නේද එළියේ විශාල ගස් යට නේද හොඳයි හරි එතකොට පළතුරු ගස් තිබෙන්න ඕන අනිවාර්යයෙන්ම අපට පළතුරු වර්ග ගෙවත්තෙන් අපට ලබා ගන්න පුළුවන් කෑමට නේද මොකද අපි දැන් මේ දවස්වල රසායනික ද්‍රව්‍ය ගැන නේද ලොකු කතා බහක් යනවා එතකොට අපි ගෙවත්තේ අපට අවශ්‍ය කරන පළතුරු අපට වගා කරගන්න පුළුවන් නේද දැම්ම ඉන්දුව ගෙඩි ගන්න පුළුවන් ඉතම ළඟදී හොඳයි ඒ වගේම කොම්පෝස්ට් වලක් කියන එක ගෙවත්තකට අත්‍යවශ්‍ය දෙයක් කොම්පෝස්ට් වලක් නේද අද ඔයාලා දන්නවා කොම්පෝස්ට් කියන එකේ තිබෙන ප්‍රයෝජන නේද කාබනික පොහොර කියලා කියන්නේ නේ එතකොට ඒවයින් අපිට ගෙවත්තට ඕන කරන පොහොර ලබා ගන්න පුළුවන් ඒවා ගන්න කොහොමද ඔයාලයි කුස්සියෙන් අයින් කරන බත් ඉඳුල් වගේ දේවල්
දාලා නේද කොළ දාලා ගොම දාලා තමයි අපි කොම්පෝස්ට් පොහොර කාබනික පොහොර හදාගන්නේ නිවසේම හදාගන්න පුළුවන් නේද හරි එළවලු පාත්ති ගෙවත්තට අපි ජලය අවශ්‍යයි මේ ජලය ලබා ගන්නා ක්‍රමයක් තියෙන ඕන ගෙවත්තට එක්ක නිදක් තියෙනවා එක්ක බට දාලා තියෙන ඕන වාල් සමහරට දැකලා තියෙ මල් පාත්ති වල එහෙම අර කැරකෙන වතුරු මලක් වගේ තියෙනවා නේද තවාන් වල එහෙම මේ ජලය සපයා ගන්නා ක්‍රමයක් මේ තවාන් වල ඔව් ඒ වගේම ගෙවත්තක හරි සුන්දරයි නේද ලස්සන ගෙවත්තක් මනාලෙස පවත්වාගෙන යන ගෙවත්තක් හරිම ලස්සනයි ඉතින් ඒකෙන් පුතේ අපිට ලැබෙන්නේ මානසික සතුටක් නේද සතුටක් ලැබෙනවා අපිට ගෙවත්ත ලස්සනට තියෙනකොට හරිම සතුටුයි අපිට දැන් මේ වගේ මේක නම් චිත්‍රයක් ඔ මේ බලන්න ලස්සනට පවත්වාගෙන යන ගෙවතු මේ වගේ ඒවා නේද එළවලු වෙනම තියෙනවා මල් වෙනම වගා කරලා තියෙනවා වටේට පාත්ති වෙන්වෙන් කරලා තියෙනවා ලස්සනට නේද ගල් තියලා ඊට පස්සේ කොන්ක්‍රීට් වලින් නේ ඕනම් පොල්ලෙනි තියන්න පුළුවන් ඔය කොන්ක්‍රීට් වෙනුවට වලට නේද මේ විදිහට අපේ අලංකාර ගෙවත්තක් හදාගන්න ඒ වගේ පුතේ ගෙවත්තක යොදා ගන්නවා මේ ආදේශක බඳු නේද පොළොවේම හිටවන්නේ සමහර ඒවා ඔය අපි පෝච්චි වෙනුවට ආදේශ බඳුන් අපිට යොදා ගන්න පුළුවන් පොලිතීන් කවර ඊටත් වඩා හොඳ ඔය හාට්ටි මෝට්ටි නේද ඒවා පස්පුරවල අපිට පුළුවන් අපිට නේද වගා කරන්න ගන්න නේද ආදේශ බඳුන් වැහි පීලි උණ බට පළල අරගෙන නේ ඒව ලස්සනයි රයිට් ඔ මේ වගේ ගෙවතු බලන්න ඔයාලා විවිධ ක්‍රම ඉතින් ගෙවත්තක වල් ගලවල අතු ගාලා මනාලෙස තබා ගැනීම ඉතාම වැදගත් නේද පරණ භෝග ගලවල අයින් කරන්න ඕන අලුත් ඒවා හිටවන්න ඕන නේද ඒකට ඉතින් මහන්සියක් වෙන්න වෙනවා හැමෝම එකතුල මෙන්න ඇට වර්ගයක් පැලවෙන විදිය මේක ඔයාලා ක්‍රියාකාරකමක් කරා මතක ඇති අර වීදුරු බෝතලයකට තෙත කුළුන් දාලා මූණ ඇට වර්ගයක් දැම්මා මූණ ඇට එක්ක බෝන්චි එක්ක කඩ මේ මෑට වගේ දෙයක් නේද ඉක්මනට පැලවෙන එකක් එහම දැම්මට පස්සේ ඒකේ මුල් එන විදිය ඔයාලා නිරීක්ෂණය කරා අක්කාචියක් එහෙම තියන නේද ඒක බැලුවේ ක්‍රියාකාරකම් කරපු ළමයි දන්න වෙති නේද සමහර ගස් හැදෙන්නේ පුතේ ඇට වලින් පැල හැදිලා නේද සමහර ඒවා තවන් දාන්න ඕන නේද සමහර ඒවා තවන් දාන්න ඕන දැන් මිරිස් වගේ දේවල් තවන් දාන්න ඕන වම්බටු තවන් දාන්න ඕන නේ මේ විදිහට දාන්නත් පුළුවන් ඔව් සමහර ඒවා දඬු කැපලි සිතවන්න ඕන නේද සමහර ඒවාට දඬු කැපලි කාංකුන් මුකුළු වැන්න නේ ඒවා දඬු කැපලි සිතවන මිදි ඊට පස්සේ අමඤ්ඤොක්කා නේද ඒවා අපි ඇට දාන්න නිවිති දඬු කැපලි ඔව් නිවිති නිවිති වගේ දේවල් බුලත් නේ මඤ්ඤොක්කා ඔව් බුලත් නිවිති නිවිති බුලත් නිවිති පාර ඔය තියෙන නිවිති මුකුරු වෙන්න ඒවත් දඬු කැබලි සිතවන මේ තියෙන මිදි සුදුසු දඬු කැබැල්ලක් අපි සොයා ගන්න ඕන ගම්මිරි ඔව් ගම්මිරි ගම්මිරි මුලක් හොඳයි ඒ ටික තමයි පුතේ අපි තුන වසරේදී සාකච්ඡා කළේ නේද ගෙවත්ත ගැන අපි කතා කරේ ඔන්න ඔය කොටස් ටික මම ඔයක මතක් වෙනවා දැන් මේ අපි බලමු මේ හතර වසරේදී අපිට මොන වගේ මාතෘකා ටිකක්ද මේ පාඩම යටතේ අපිට තියෙන්නේ කියලා නේද හොඳයි අපි හෙමින් ඒ ටික සාකච්ඡා කරගෙන යමු මොකද එහෙම නැති වුණොත් එහෙම අපිට ටිකක් අමාරු වෙනවා මේ පාඩම හොඳයි දැන් පුතේ ඔයාලා මේ දන්නවා තව එකක් මේ ශාකවල වර්ධනයට නැත්නම් මේ ගස් වර්ධනය වෙන්න
ගස් ලොකු වෙන්න විවිධ සාධක බලපාන නේද එකක් තමයි ජලය ජලය ඕනනේ ජලය දැම්මේ නැතොත් එහෙම ගස් හැදෙන්නේ නැහැ නේද ජලය අවශ්‍යයි හිරුවෙලි අවශ්‍යයි නේද වර්ධනයට ඕන ඒ වගේම පසක් තිබෙන්න ඕන නේද සරු පසක් නේද ඔය තුන ශාකවල වර්ධනයට ගොඩක් අවශ්‍යයි නේද ඉතින් මේ මේ සාධක කොම්පෝස්ට් ඒක තමයි බීජ පැලවීමට අපි බලමු වෙන සාධක කොහොමද අපිට ඕන වෙන්නේ කියලා නේද ඒවයි අපි බලමු පොඩි ක්‍රියාකාරකමක් කරලා මේ සාධක වල බලපෑම හරිද ඔයාලා මේ මේකෙත් ගන්න ඕන බිනි ඔයාලා මුකුත් අඳින්න ලියන්න එපා අහගෙන ඉන්න විතරයි තියෙන්නේ සමාන ප්‍රමාණයේ වාජන විනිවිද පෙනෙන වාජන හතරක් ගන්න ඕන සමාන ප්‍රමාණයේ විනිවිද පෙනෙන වාජන හතරක් හරිද එතකොට පුතේ සමාන ප්‍රමාණයේ වාජන හතරක් නේද හරි මම මෙතන අඳින්නම් ඔයාලා අඳින්න යන්න එපා මුලින් අහගෙන ඉන්න ඕන හරිද අඳින්න යන්න එපා සෝ අඳින්නද හලෝ Hello. Okay. Hello, sir. Oh, සමාන ප්‍රමාණයේ පුතේ බාජනවලේ මේ විදිහට ගන්නවා. සෑම් දින්න ඕනද? එපා එපා. හරි දැන් අහගන්නකෝ. හොඳට අහගෙන ඉන්න ඕන. අඳින්න කලබල වෙන්න එපා. හොඳද? කලබල වුණොත් අපිට මේ වැඩේ කරගන්න බැරි වෙනවා. හරි. දැන් මේ වාජන හතර මම නම් කරනවා. මෙන්න මේ විදිහට. A B C D C D කියලා නම් කරනවා. තේරුණාද? A කියලා වාජනය සාමාන්‍ය ජලය දානු මේ A කියන වාජනයට අපි දාන්නේ සාමාන්‍ය ජලය මේ මොනවද තියෙන්නේ සාමාන්‍ය ජලය ඔන්න මම මෙතන ලියන්න පුළුවන් ඔහොම මෙතන ලියමු සාමාන්‍ය ජලය සහිත බඳුන මේ දාලා තියෙන්නේ සාමාන්‍ය ජලය හරිද ඊළඟට B කියන වාජනයට අපි දාන්නේ සාමාන්‍ය ජලය දානවා මේ විදිහ සාමාන්‍ය ජල ටිකක් දානවා උඩින් දානව පුතේ පොල් තෙල් තට්ටුව පොල් තෙල් මේ කරු පාට තට්ටුව පොල් තෙල් තේරුණාද ඔව් එතකොට මේ තියෙන්නේ සාමාන්‍ය ජලයේ මේ යටින් තියෙන්නේ මෙතන තියෙන්නේ මේ පොල් තෙල් न्यूनट पास නිවාගත් උණු වතුර නිවාගත් උණු වතුර නිවාගත් උණු වතුර හරිනේ ඊළඟට හතරවෙනි එකට යමු D D වාජනය ඒකේ පුතේ නටනතේ ක්‍රත්කල ජලයට පොල් තෙල් තට්ටුවක් දාන හරිද නටනते ක්‍රස් කරපු වතුර ඒ කියන්නේ උණු වතුර දාලා උඩින් දානව මොනවද පොල් තෙල් තට්ටුව
මේක තියෙන මොනවද? හොල් තෙල් තියෙනවා. උණු වතුර තියෙනවා. සර් එකක් දාගන්න උණු නිවාගත් උණු වතුරද? නිවාගත් උණු වතුර නෙවෙයි. නිවාගත් උණු වතුර නෙවෙයි. උණු වතුර දානවා. උඩින් හොල් තෙල් දානවා. සර් ලියා ගන්න ඕනද? නෑ ලියන්න එපා අහගෙන ඉන්න. මේ තියෙන මොනවද? නිවාගත් උණු වතුර. මේ තියෙන්නේ නිවාගත් උණු වතුර. මේ තියෙන්නේ පොල් තෙල්. නේද? උඩින් පොල් තෙල් දාලා තියෙන යටින් තියෙන සාමාන්‍ය ජලය. සාමාන්‍ය ජලය. ඔව් මෙතන අපි ලියමු සාමාන්‍ය ජලය. සාමාන්‍ය ජලය තියෙනවා පොල් තෙල් තියෙනවා. මේක තියෙන සාමාන්‍ය ජලය. නේද? ඒක සාමාන්‍ය ජලය. හරි, ඔන්න දැන් අහගන්න. දැන් ওই වාජන හතර තියෙනවනේ. මේ වාජන හතරේට පුතේ අපි බඳුනට ජලයේ ගිලෙන බීජ වර්ගයක් සමාන ප්‍රමාණය බැගින් දාන. එක්ක මෑට දාන්න පුළුවන්, බෝන්තියට දාන්න පුළුවන්, කව්පියට දාන්න පුළුවන්. නේද? ඔය තුන් වර්ගයෙන් එකක් දාන්න. සමාන ප්‍රමාණය. මේකට හතරක් දැම්මොත් මේකටත් හතරයි. මේකටත් හතරයි. මේකටත් හතරක් බැගින් දාන්න. හැබැයි වතුරේ ගිලිලා තියෙනවා. එතන පතුලේ තියෙනවා. හරි. හොඳයි. ඔව් මුලින්ම අපි 60 දානවනේ. හොඳයි. මේ තියෙන 60. අපි තුන තුන දාගෙන යා. මොන 60ද සර් දාන්නේ? ඔව් එක්ක මෑත. එහෙම නැත්නම් කව්පි 60. මුන්නට. ඔව් එහෙම නැත්නම් මුන්නට. මුන්නද? මුන්නට පාවෙනවනේ. මුන්නට. ගන්නද? රට මේ ඇඳ ගන්නද? එපා එපා. හරිපුවට. බෑ ඒව බෑ. හරිපුවට. දාන්න ඕනේ මෙන්න මේ ඇට වර්ග තුනෙන් එකක්. මෑ, කව්පි, බෝයි. මොනවද? මෑ, කව්පි. ඇඳ ගන්නද? බෝයි. බෝයි. මුලින්ම ඇරුණ ඇටද? ඔව් මුලින්ම පුතේ ඇට වර්ග ටික දාන්න ඕන වාජන හතරට. දාලා තමයි දැන් අපි කියමු ඒ වාජනේ දිහා නැවත බලන්න. ඒ වාජනේට ඇට හතරක් හෝ තුනක් දැම්මා. උඩින් සාමාන්‍ය වතුර වක් කරනවා. ඔව්. ඊ වාජනේ බලන්න. ඇට ටික දැම්මා. උඩින් වතුර වක් කරා. ඊට උඩින් පොල් තෙල් දැම්මා. හරිද? සී වාජනේ. සී වාජනේ මුලින්ම ඇට ටික දැම්මා. බීජ ටික දැම්මා. ඊට පස්සේ නිවාගත් උණු වතුර. ඔව් ඊළඟට ඩී වාජනේ බලන්න. නේද? ඇට වර්ග තුන දැම්මා. උණු වතුර දැම්මා. උඩින් පොල් තෙල් දාන්න. හරි. උඩින් පොල් තෙල් දාන්න. හොඳයි. ඔන්න දැන් බලමු මොකද වෙන්නේ කියලා. හරි. නටන තෙක් පුතේ ජලය රත් කර ඉරීමේදී ඔයා දන්නවා වායු බුබුළු පිට වෙනවනේ. නේද? ඒක ඔයාලා දැන් දන්නවා. ඉතින් මේ වාජනේ හරි. හොඳයි මෙහෙම කරමු අපි. ඔයාලා දෙක ඇඳ ගන්න මුලින්ම. එතකොට ඔයාලට තේරෙවි. මේ මම කියන දේ නැත්තම් ඔයාලා මේක දිහා බලන් ඉන්න. ඔව් මේ වාජන හතර ඇඳ ගන්න. තේරවනේ? හරි ඊට පස්සේ මම කියලා දෙන්නම් මොකද වෙන්නේ කියලා. කියන්න තෝනද සර්? ඔය ලිපියට කියන්න ඕන. සර් කීයේ වෙනකන් තියෙනවද? පන්ති බලමු අපි මේ ටික වෙලාවක් කරමු.
ගන්නද? සර්. ගන්න. පින්තූරයක් WhatsApp එකට දාන්නම්. එතකොට ඒකෙන් බලාගෙන අඳින්නත් පුළුවන්. right මේ බලන්න. දැන් ඔයා මට කියන්න මෙතනින් මේ ඇට පැලවෙන්නේ මොන භාජනයේ තිබෙන ඇටද? හිතලා බලලා කියන්න බලන්න. ඒ භාජනේ. ඒ භාජනේ. ඒ භාජනේ සර්. ඒ භාජනේ. ඇයි B භාජනේ ඇට පැලවෙන්නේ නැත්තේ මොකද? බීජ පැලවෙන්නේ නැත්තේ මොකද? තට්ටුවක් තියෙන නිසා. තට්ටුවෙන් තට්ටුවක් තියෙන නිසා. පොල්තේ තට්ටුවක් තියෙන නිසා. පුතේ පොල්තේ තට්ටුවක් මේ තිබෙනකොට මොකද සිද්ධ වෙන්නේ? පොල්තේ තට්ටුවක් තිබීමෙන් මොකද්ද වෙන්නේ? ඇට පැලවෙන්නේ නැහැ. පැලවෙන්නේ නැහැ. අන්න හරියට. ඇට පැලවෙනවා අඩුයි. එහෙම නෙවෙයි. නේද පොල්තේ තට්ටුවක් තිබීමෙන් මොකද්ද සිද්ධ වෙන්නේ? මේ පැලුස වෙන්නේ ඕන කරන වාතය ලැබෙන්නේ නැහැ. නේද? වාතය ලැබෙන්නේ නැහැ. තේරුණාද මේ අපි ජලයේ පුතේ මේ වාතය තිබෙන බව ඔයාලා දන්නවනේ. නේද? මේ ජලයේ තිබෙන වාතය නැති වෙලා යනවා. මේ නිවාගත් උණු වතුරේ කියයි පැලවෙන්නේ නැත්තේ? නිවාගත් උණු වතුරේ කියයි පැලවෙන්නේ නැත්තේ? ඒ උණු වතුර නිසා. නෑ උණු වතුර නිවිලානේ තියෙන්නේ. ඒක අදාළ කෙරේ සාක්ෂි ඔස්සේ. ඒක පැලවෙන්නේ. නිසා.
මැරෙන විදියක් නැහැනේ නේද? ඒ පුතේ මේ ජලයට ඕන කරන වාතය නැත්තම් වාතය නැති නිසා තමයි ඇයි උණු වතුර දැන් ඔයාලා වතුර උණු කරාට පස්සේ නටන තෙක් ජලය උණු කරාට පස්සේ ඔයාලා දන්නවනේ ඒකේ තියෙන අර නේද වායු බුබුලු පිට වෙලා යනවනේ නේද වායු බුබුලු පිට වෙලා යනවා එතකොට ඒ ජලය වල තිබෙන වාතය ඉවත් වෙලා उड़ीन वाते लिया वीदुरुसा හිරුවෙලිය විදුරු භාජනයේ හිරුවෙලිය ලැබෙනවනේ නමුත් වාතය ලැබෙන්නේ මෙතෙන්දිත් වාතය ලැබුණේ නැහැ මෙතනදිත් වාතය ලැබුණේ නැහැ මෙතනදී වාතය ලැබුණා නේද ඒක නිසා මොකද උනේ ඇට නේද ඇටවල මුල් තිබෙන බව ඔයාලට නිරීක්ෂණය කරන්න පුළුවන් මේක ඕනම් කරලා බලන්න නේද මම මේක WhatsApp එකට දාන්නම් මේක ඔයාලා කරලා බලන්න. right යටින් ලියා ගන්න මෙහෙම සර් මේ සර් කියන එක යටින් ලියා ගන්න ඕනද? ඔව් මම කියන එක ලියා ගන්න. මමත් ලියන්නම් පස්සේ. හොඳයි. ඔයාලා මේක ඇඳගත්තනේ. ඉහත නිරීක්ෂණ නැහැ. ඉහත පරීක්ෂණයෙන් परीक्षण अणुव ඉහත පරීක්ෂණය අනුව බීජ පැලවන්නේ කුමන භාජනයේද පළවෙනි ප්‍රශ්න විදියට ලියන්න हर उत्तरे दान देवनी प्रश्न अनेक भाजन वल बीज पहले नवी मटर हेतु सोयालियन हेतु सोयालियन
अवश्य